කොහොමද ඉතින් ඔයාලට මම අදාවේ අලුත් අවුරුද්දට නැතුවම බැරි කැවිලි වර්ගයක් අරගෙන. ඉතින් මේක නොදන්න කවුරුත් නෑනේ. හැමෝම දන්නවා අතිරස නැතුවම බැරි කැවිලි වර්ගයක් කියලා අපේ අවුරුදු මේසෙට. මම මෙතනදි ගත්තා මුං ඇට පිටි ග්‍රෑම් 150ක්, තෙත හාල් පිටි ග්‍රෑම් 200ක්, සීනි ග්‍රෑම් 200ක්, ඒ වගේම පැණි කෝප භාගයක්, ලුණු කුඩු ස්වල්පයක් ගත්තා. ඒ වගේම කරදමුංගු ඇට දෙක තුනක් තරලලා ගත්තා. ඒ ටික තමයි මම ගත්තේ. මුලින්ම අපි ගත්ත සීනි වලින් ස්වල්පයක් අරගෙන සීනි ටිකක් කැරමල් කරගන්න ඕනි මේ පැණි එක හදාගන්න. ඉතින් මේකට පැණි නැතුව හදන්නත් පුළුවන්. සීනි වලින්ම විතරක් පැණි දැම්මම රස හින්දායි මම පැණි අද එකතු කරගත්තේ. සීනි ටික කැරමල් වුණාට පස්සේ ඊටු සීනි ටිකත් එකතු කරලා ඒකටම පැණි ටිකත් එකතු කරලා මේක හොඳින් කලවම් කරගෙන පැණි එක හදා ගන්න ඕනේ. මේ සීනි ටික හොඳින් දිය වෙනකම් පැණි එක හදා ගන්න ඕනේ. මේකට වතුර ස්වල්පයකුත් එකතු කරගන්න. ඊට පස්සේ මම වෙනම භාජනයක් අරගෙන හාල් පිටි ටිකයි මුං ඇට පිටි ටිකයි ලුණු කුඩු ටිකයි දාලා හොඳට කලවම් කරගෙන පැත්තකින් තියාගන්නවා. අපි සීනි එක කැරමල් කරන වෙලාවේදී එනසාල් කුඩු කරගත්ත ටික එකතු කරගන්න. දැන් මම කැරමල් කරගත්ත මගේ සීනි පැණි එක නිවෙන්න තියලා වෙන භාජනයකට දාගත්තා. මගේ භාජනේ ඉඩකඩ මදි හින්දා. ඊට පස්සේ අපි අර කලවම් කරගෙන පැත්තකින් තියාගත්ත අපේ පිටි ටික ඔක්කොම ටික ටික එකතු කරගෙන මෙන්න මේ විදියට කලවම් කරගන්න ඕනි. එකපාරම ඔක්කොම දාගන්න එපා. ටික ටික එකතු කරගෙන මෙන්න මේ වගේ අතේ ඇලෙන නොඇලෙන පදමක් වෙනකන් අපේ පිටි මූලිය හදාගන්න ඕනි. මේක වරදින්නේ නෑ. මේ විදියට කළාම හරිම ලේසි මේක හදාගන්න. ඊට පස්සේ ෂීට් එකක් එලලා හරි ලෑල්ලක් උඩ හරි ඔයාලට තියෙන විදියට හාල් පිටි ටිකක් ඉහගෙන අපි හදාගත්ත මිශ්‍රණයෙන් කොටසක් අරන් මේ විදියට තුනී කරගන්න ඕනි. ගොඩාක්ම තුනී කරගන්නත් එපා, ගොඩාක්ම ඝනකමට ගන්නත් එපා. පිටි ඉහ මේ වැඩේ කරගන්න ඕනි. ඉතින් ළමයි මම මේක වොයිස් කරන වෙලාවේ හොඳටම තද වැස්සක් වහිනවා. ඉතින් ඒක නිසා ඔයාලට සමහර විට අපහසු වෙන්නත් පුළුවන් මේක අහගෙන ඉන්න. ඉතින් මේක අවුරුද්දට කලින් දාන්න ඕනේ හින්දා තමයි මම ඉක්මනින් වොයිස් කරලා මේක අප්ලෝඩ් කරන්න හිතුවේ. දැන් මේ විදියට ඔයාට අවශ්‍ය විදියට කෑලි ටික කපා ගන්න. කපාගෙන ප්ලේට් එකකට ආයි හාල් පිටි ඉහලා තමයි මේ ටික අපි තියාගන්න ඕනේ. මේ විදියට ඔයා කපාගත්ත ඔක්කොම අතිරස කෑලි ටික තියාගන්න. දැන් මම මේ හදන්නේ අතිරස කවර් කරන බැට එක. මෙතනදී මම ගත්තේ හාල් පිටි ග්‍රෑම් 100යි, පා පිටි ග්‍රෑම් 100යි එකට එකතු කරලා කලවම් කරලා ඒකට කහ කුඩු පොඩ්ඩකුයි ලුණු කුඩු පොඩ්ඩකුයි දාලා වතුර දාලා අවශ්‍ය ප්‍රමාණයට බැට එක හදා ගන්න. ඒක ඔයාගේ අතේ පදමට හදා ගන්න පුළුවන්. ගොඩාක් දිය නැති බැට එකක් හදා ගන්න. අපිට මේ අතිරස ටික කවර් කරගන්න. හදන්න දන්නේ නැති යාළුවෝ හැමෝම මේ විදියට හදලා බලන්න. හරිම ලේසි මේ කැවිලි වර්ග හදාගන්න. ඉතින් ඊට පස්සේ මම non stick භාජනයකට තෙල් ටිකක් දාලා රත් වෙන්න තිබ්බා. තෙල් ටික රත් වුණාට පස්සේ එක එක අරගෙන අපේ බැට එකේ දවටලා තෙලට දාන්නයි තියෙන්නේ. ඉතින් මේක හරිය ලස්සන වැඩක්. ආසාවෙන් කරනවා නම් ඕනම දෙයක් හදාගන්න පුළුවන්. බය නැතුව හදන්න. වැරදුනාට කමන්නේ. මෙන්න මේ මම කියන ප්‍රමාණ වලින් කියන විදියටම ගත්තොත් වරදින්නේ නැතුව ඔයාට අතිරස ටික හදාගන්න පුළුවන්. මේ ටික බැදෙනකොට ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගන්න. ගොඩාක් ගින්දර දැම්මොත් අතිරස ටික කර වෙන්න බලනවා. මැද අමු වෙලා. ඊට පස්සේ පරිස්සමට මේ විදියට දෙපැත්ත හරවන ගමන් දෙපැත්තම බැද ගන්න. අතිරස තෙල් එකට දානකොට මේ විදියට හැන්ද තියලා දාගන්න. නැත්නම් අනිත් අතිරස එකේ ඇලවුනොත් කැඩෙන්න බලනවා. එහෙම කැඩුනොත් තෙල් එක පුරාවටම ඇතුලේ තියෙන මුං ඇට පිටි කුඩු ටික ඔක්කොම විසිරීලා ගිහිල්ලා ඒ තෙල් එකෙන් අපිට ආයේ බැද ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ වගේ පරිස්සමට කලබලයක් නැතුව මේ ටික හදාගන්න. ලස්සන රන්වන් පාටට ආවට පස්සේ මේ ටික පත්තර කොලයක් උඩට තමයි බාගන්න ඕනේ. එතකොට අතිරික්ත තෙල් ඔක්කොම එකට බේරගෙන අපිට මේක නිවුණට පස්සේ ලස්සනට මුට්ටියකට දාලා පැක් කරගන්න පුළුවන්.
හුලම් වදින්න නැති වෙන්න තියාගන්න. අනිවාර්යෙන්ම අතිරස ටික හොඳටම නිවුණට පස්සේ තමයි අපි මේ ටික අරන් තියන්න ඕනි. රස්නේ පිටින් අරන් තියන්න එපා. ඉතින් හදාගත්ත කැවිලි ටික හරි ලස්සනට පිළිවෙලට රසට ආවට පස්සේ පුදුම සතුටක් දැනෙන්නේ. ඒක ඔයාලත් හදලම බලන්න ඕනේ. අවුරුද්දට එක සැරයක් එන සිංහල අලුත් අවුරුද්ද ඒ විදියට සමරන්න, සතුටින් සමරන්න. ඔයාලගේ අවුරුදු කෑම මේසයට තියෙන කැවිලි සියල්ලම ඔයාගේ අතින් ලස්සනට රසට හදාගන්න. එහෙනම් ඔයත් උත්සාහ කරලා බලන්න. ආයෙත් දවසක අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. එතකන් හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා.